විශේෂයෙන්ම ත්‍රස්තවාදයෙන් බැටකාපු ජනතාවක් මෙරටේ තිබුණු ත්‍රස්තවාදය අපි අවසාන කළා විතරක් නෙවෙයි ඒ අවුරුදු 30ක ත්‍රස්තවාදය අවසාන කරලා නැවතත් මේ රටේ ත්‍රස්තවාදයක් ඇති නොවන ආකාරයට අපි ආරක්ෂක වැඩපිළිවෙලක් යොදලා තිබුණා. ඒ හින්දා තමයි මේ රටේ නැවතත් එවැනි ත්‍රස්තවාදයක් අපේ කාල සීමාව තුලදී පැන නොනැගී. මේ රටේ ත්‍රිවිධ හමුදාව, පොලිසිය, බුද්ධි අංශ, සිවිල් ආරක්ෂක බලකාය මේ සියලු දෙනාම එකතුව මේ රටේ නිදහස ලබා දුන්නා. ඒ නිදහස ලබා දීලා අපි මේ රට සංවර්ධන යුගයකට ගෙන ගියා. නමුත් මේ රජය බලයට පත් වුණාට පස්සේ අපි එදා යොදලා තිබුණු ආරක්ෂක වැඩපිළිවෙල සම්පූර්ණයෙන්ම කඩා දැම්මා. රණවිරුවන්ගේ මානසිකත්වය නැති කරා. බුද්ධිංශ ඒ සමාජිකයන් හිරගෙවල් වලට දැම්මා. ඒ වගේම රණවිරුවන් ජාත්‍යන්තර අධිකරණ වලට ගෙනියන්නට අවශ්‍ය ඒ සැලසුම් විදේශ රටවලත් සමග ජාත්‍යන්තරයට ගෙන ගියා. එදා මානුෂික මෙහෙයුමට විරුද්ධව වැඩ කරපු රාජ්‍ය නොවන ආයතන සමහර සංවිධානවල බලපෑම් වලට යට වුණු ඇමති මණ්ඩලයක් ඉන්න, ඒ වගේම විදේශීය මතවලට ගරු කරන ඒ අයගේ බලපෑම් වලට යට වෙන අමාත්‍ය මණ්ඩලයක් ඉන්න මේ රජය ජාතික ආරක්ෂාව වෙනුවෙන් කිසිම අවධානයක් යොමු කළ නැහැ, ප්‍රමුඛත්වයක් දුන්නේ නැහැ. එදා අපි පොලිසියේ තියෙන ත්‍රස්ත විමර්ශන කොට්ටාසය, අපරාධ විමර්ශන කොට්ටාසය CID එක, TID එක අපි එදා පාවිච්චි කරේ මේ රටේ තියෙන ත්‍රස්තවාදය නැති කරන්නට, ඒ වගේම පාතාලය නැති කරන්න, කුඩුකාරයෝ නැති කරන්න. අපි එදා කිසිම විරුද්ධවාදී දේශපාලඥයෙකු පිටිපස්සේ අපි ගියේ නැහැ. නමුත් මේ රජය මේ ආයතන පාවිච්චි කරේ දේශපාලන විරුද්ධවාදීන්ට විරුද්ධව ඒ අය හිරගෙවල් වලට යවන්න. මෙන්න මේ හින්දා තමයි නැවතත් පාස්කු ඉරිදා වැනි සිද්ධියක් මේ රටේ ඉන්න ජන කොටස් අතර අවිශ්වාසයක් ඇති කළා. මේ රටේ ආර්ථිකය කඩාවැටෙන විදියට ක්‍රියා කරන්නට යොමු වුණේ මේ රජයේ අකාර්යක්ෂමතාවය නිසා. ඒක මම කියන්නට ඕනේ. අපේ රණවිරුවන්, මේ රටට නිදහස ගෙනත් දුන්නු රණවිරුවන් විශාල ප්‍රමාණයක් 5000කට ආසන්න ප්‍රමාණයක් ජීවිත පරිත්‍යාග කරා. ඒ වගේම ආබාධිත තත්ත්වයට පත් වුණා. දැන් මේ අය ඒ අයගේ විශ්‍රාම යන කාලයට ළඟා වෙලා. නමුත් ඒ අයගේ ඉල්ලීමක් තිබුණා ඒ විශ්‍රාම වැටුප එයාට දිගටම ලබා දෙන්නට කියලා. මොකද ඒ අය ආබාධිතයි, එයාට යන වියදම් වැඩි. ඒකම මියගිය ජීවිත පරිත්‍යාග කර රණවිරුවන්ගේ පවුල්වලට යැපෙන අයට ඒ විශ්‍රාම වැටුප විශ්‍රාම ගියන් පස්සෙත් ඒ ලැබෙන වැටුප දිගටම ලබා දෙන්න. එයා උපවාස කරා. එදා මහින්ද රාජපක්ෂ මැතිතුමා පොරොන්දුවක් දුන්නා අපේ රජයක් යටතේ අපි ඒක ඉෂ්ට කරනවා කියලා. මම මේ අවස්ථාවේදී එයාට කියනවා, පොරොන්දුවක් දෙනවා, අපේ රජයක් යටතේ අපි ක්‍රියාත්මක කරනවායි කියන කාරණේ. අපි පසුගියදා අපි ප්‍රතිපත්ති ප්‍රකාශනය තමුන්නාන්සේලාට ඉදිරිපත් කළා. ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය පසුගිය වසර 4 තමන කාලය තුල
मेरठे विद्वतुन मेरठे बुद्धिमतुन विवसाय कैन व्यापार कैन समग साक्षात्कार कल्ला मेरठे तिबिन प्रश्न हंदुनागिन इवाटे विषदुम वशेन सकस्कल इवागेम गम समग पिली संदराक वरस्ताने आटते जनता वगे अदहास मुसुकल्ला सकस्कल प्रायोगिक वरस्ताना मेहि तिबिन सियलुम करुणु अपने क्रियात्मक करानट पुलुवान्नेवा एनिसा तमुनान सेलाट मताहुरु करनवा मगे दूर काले तुलदी प्रतिपत्ति प्रकाशने सियलुम करुणु अपि क्रियात्मक करनवाई कियन कारणे तमुनान सेलाट स्थिर वशेन्म प्रकाश करनो तमुनान सेला दन्नवा अपे राजयान यटते महिंद राजपक्ष जनाधिपतिमा सैम विटम कृषि कर्मांतेट प्रमुखत्वयक् दुन्ना एहिन तमाई मेरठे आहार वलिन स्वयं पोषित करन्नट गोवियागे जीवन तत्वे इहल नांगवन्नट एदा पोहर सानाधारे दुन्ने ए वगेम अपे मे इदिरिपत् कल्ला तियन प्रतिपत्ति प्रकाशनय तुल कृषि कर्मांतेट इहलम तनक् दीला तिबेनवा तमुनांसल दन्नवा मे रजय गोविया केरे देशीय गोविया गन किसी मत तकीमक करे ने ए वगे म देशीय व्यविलिकारुआ गन किसी मत तकीमक करे ने ए निशा तमाई अदापे देशीय गोविया नाय बारट वेटला तियेन्नी ए पमनाक नेवे अद ते कर्मांत रबर कर्मांत ए वगे म अदि भोग वर्ग पोल कर्मांत अपनायन भोग वर्ग गम्मिरिस्वनी भोग वर्ग मे सियलुम वेविली करुवान अद ओंगे आदायमक् लबा गन्नट बेरुव असीरु तत्वेकट पत् वेला तियेन्ने अन्ने हिंदा एनिसा अपे प्रतिपत्ति प्रकाशने अटते अपि विशेष धनक् मे कृषि कर्मांते सह वेविली कर्मांतेट दीला तिबेनवा अपे राजयक् यटते अपि गोविया वेनुवेन अपि आहार वलिन स्वयं पोषित वीम संदहा अपि गोवियाट पोहर नोमिले लबा देन्नट अपि तीरणय कल्ला तियेनवा सैम भोग वर्गयकटम अतुलत्व ए वगेम गोविया असीरु तत्वे निसा अद नय बरिन्न वटिला अपि राजयक् यटते मे सियलुम गोविनाय कपा हरिन्न अपि तीरणय कल्ला तियेनवा ए वगेम गोवि रक्षणय सह गोवि विश्राम वटुब तमुनासलाट अपि हंदुन्ना देनवा नवतात् ए वगेम गोविया ओवुन जीवत् करवन्नट ओवुन्गे आदायम वडि करन्नट अडु वियदमकिन वडि आदायमक् लबा गन्नट पुलुवन् वेन्नट ताक्षणय ग्रीन हाउसेस जल कलमनाकरणय पोहर कलमनाकरणय होंद बुईज लबा गनीमट पिताक्षणय योदनवाई कियन एकक् तमुनांसलाट कियन्नट ओने ए वगेम तमुनांसला दन्नवा मे पलात्वल वैडियम इन्ने लूनु वगा करन गोवियो मे राजय देशीय गोविया गन कल्पना करने नतुव पिटरट वालिन लूनु गेन्वीम निसा अद तमुन आंसला लूनु वगा करने ने नमुत अपे राजयक् यटते दंबुलु जनताव मुलु लंकावटम लूनु लबा देन प्रदेश बावट पत् करनवा कियन एकक् मे अवस्थावेद सदान करन्नट ओने तमुन्नांसलाट लूनु वलट सातिक मिलक लबा देन्नट अपि कटयुतु करनवा अपि सा वी वलट सातिमिक मिलक लबा देन्न वगेम लूनु अल मेवा मे अत्यावश्य भोग वलट सातिक मिलक लबा देन्नट क्रिया करनवा कियन एक मम कियन्नट ओनि ए वगेम अपे राजयकट अवश्य गोवियाव व्यवसायिकयक् करन्नट
තමුන්නාන්සේලාව විවසායකයන් බවට පත් කරන්න. තමුන්නාන්සේලාගේ නිෂ්පාදන එය අගයක් එකතු කළා. ඒවායින් නිෂ්පාදන නව නිෂ්පාදන ඇති කරලා ව්‍යාපාරිකයන් බවට පත් කරන්නට ඕන ගොවියා. ද කොමුඩු වවනව නම් සමහර වෙලාවට කොමුඩු වවලා ඒවා විසි කරලා දානවා. නමුත් අපි කොමුඩු වලින් පැණි වැනි නිෂ්පාදනයක් හදන්නට පුළුවන්. මට තරුණෙක් හම්බුණා මේ පළාතේ එවැනි කර්මාන්තයක් ආරම්භ කරපු. අල වලින් අපිට නිෂ්පාදනය කරන්න පුළුවන් මේ චිප්ස් වැනි ඒවා හදලා. ඒ වගේම තක්කාලි අපි දන්නවා මාතලේ විසි කරලා දානවා. එවැන් අපිට සෝස් හදන්නට පුළුවන් කර්මාන්ත. මෙන්න මේවට රජය දිරිගන්වන්නට ඕන ගොවියාවම. ගොවියා ව්‍යවසායක ව්‍යාපාරිකෙක් බවට අපි පත් කරනවා. අපේ මේ සාර්ථක දැක්මක් වැඩ කරන රටක් ගෝඨාභය රාජපක්ෂ.